දිගයි. මේකෙන් 30ක් අඩුම 30ක් කරන්න try කරා. මෙන්න මෙහෙම ලිෆ්ට් ගහන්න. මුලින්ම ඔහොම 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 අත් දෙක ඔහොම තියාගෙන ඩිප් ෆෝම් ගහන්න ඕන ඔයා. තව මං කරේ බඩට. බඩට මං කරපු දේවල් ඔයගොල්ලන්ට මේ කියන්න. මෙන්න මෙහෙම කරේ බඩට. මෙහෙම ඉන්නවා. මේක. ඔහොම කරන්න පුළුවන්. ඔහොම. තව මේක මෙහෙම කරන්න ඕනේ. තව ගන්නවා මෙහෙම. ඉතින් කරන්න ඕන ඔයගොල්ලෝ 30ක් අඩුම 20ක් කරන්න try කරන්න ඒ වගේ. තව මං කරා බැක් මසල් වලට මෙන්න මේ වට. මෙන්න මෙහෙම බෙඩ් එකේ ඔහොම තියාගෙන මං කරේ, ඒ කියන්නේ මං එක්සර්සයිස් කරේ, මං එක්සර්සයිස් කරේ මගේ කාමරේ තමයි, මගේ රූම් එකේ තමයි. මෙන්න මෙහෙම තමයි. මෙහෙම ඉඳලා. ඔන්න ඔහොම කරා. ඔන්න ඔච්චරයි මං කරේ බෝ එක්සර්සයිස් ටික. එක්සර්සයිස් 6ක් විතර තමයි මං කරේ. මං හැමදාම දවසට විනාඩි 30ක් අනිවාර්යෙන් කරනවා ඒ ටික. තව හොඳට ඔයගොල්ලෝ වතුර බොන්න ඕනේ. කෑම කන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ගුණ කෑම කන්න ඕනේ. වතුර බොන්න ඕනේ. අර මං කියපු ඒ මං හදන් බීපු බීමත් ඔයගොල්ලෝ බොන්න ඕනේ. එහෙම තමයි මං ඔයගොල්ලෝ මං කෙට්ටු වුණේ. බෙහෙත් එක විතරක්, ඒ බෙහෙත විතරක් බීලා මදි. ඒකෙන් කෙට්ටු වුණාම අර ඇඟ හැඩ වෙන්නේ නෑ, ලස්සන වෙන්නේ නෑ. එහෙම තමයි මං ඇඟ හදාගත්තේ මං. එහෙම තමයි. ඉතින් ඔයගොල්ලොත් එහෙම කරලා බලන්න. මේකෙන් ඔයාලට ඉක්මනින් සාර්ථක මාස දෙකක්, දෙකහමාරක්, දෙකක්, දෙකමාරක් අතර ඔයගොල්ලන්ට අර බලා ගන්න පුළුවන් ලොකු වෙනසක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔය. ඒක හින්දා මං මේ කරපු දේවල් ඔයගොල්ලෝ කරලා බලන්න. මං ඒ කියන්නේ මං ඔය තීරිය මං ගහන්න ගියේ නෑ. මං ඔයගොල්ලන්ට ඒ කියන්නේ මං ඔයගොල්ලන්ට සරලව කියලා දුන්නේ මං කරපු ටික ඔයගොල්ලොත් එහෙම කරලා බලන්න. ඔව්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ ගැන සම්පූර්ණ, ඒ කියන්නේ සම්පූර්ණම ඕන නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න. මං ඔයගොල්ලන්ට ඒකෙත් මං ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්නම් මං කොහොමද කරේ කියලා. වීඩියෝ එකෙන් හමු වෙමු. ඉතින් ඔයගොල්ලන්ට මේ මගේ මේ වීඩියෝ එක වැදගත් වුණා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. තව කෙනෙක්ට බලන්න මාව ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න.